Hi guys, welcome to our YouTube channel. අද මම රසමනස club sandwich එක හදන්න තමයි යන්නේ. And guys, please subscribe our channel to see us again. So අපිට මේක හදන්න මුලින්ම ඕනේ පාන්. පාන් නිකන් නෙවෙයි ටිකක් toast කරලා ගන්න ඕනේ. මම ඒක පෙන්නන්නම් කොහොමද කරගන්නේ කියලා. ඊට පස්සේ eggs crumble, sausage and මං chicken නැති නිසා තව මං ගාව linguice තිබ්බ ඒ ටික chop කරලා ගත්තා. ඊට පස්සේ සලාද කොළ මං carrot ටිකකුත් ගන්නවා. ඊට පස්සේ මං cheese බටර් ටූත්පිකුත් ඕනේ. ඊට පස්සේ මයොනීස් ටිකකුත් ඕනේ. මම මේ අරන් තියෙන චීස් එකම ඕනේ නැහැ. ඕනේ චීස් එකක් ගන්න පුළුවන්. මං අර ගම්මිලිස් තියෙන නිසා ඒක ගත්තා. එතකොට ඒක දාන්න ලේසි නිසා. So මම දැන් පෙන්නන්නම් කොහොමද මම පාන් ටික ටෝස්ට් කරගන්නේ කියලා. මං බටර් ගාලා ටිකක් කොහොම ටෝස්ට් කරගන්නවා. ඒක බටර්ම ගාලම දිලා නැත්තම් බටර් අපිට ෆ්‍රයි ෆෑන් එකට දාලා තියලම ගන්නත් පුළුවන්. ඒ වුණාට මේක කරාම පාන් එකේම බටර් ගෑවෙන නිසා මම එහෙම කරන්නේ. මෙන්න මේ වගේ golden color එකකට එනකන් ටිකක් ඕක ටෝස්ට් කරගන්න. එතකොට අර පාන් වල crispiness එක තියෙනවානේ. එතකොට ටිකක් රහයි. ඒක නිසා තමයි මම නම් එහෙම කරන්නේ. නැත්තම් එහෙම කරන්න ඕනත් නැහැ. ඒත් ඉතින් එහෙම කරාම රසයි. So ඊට පස්සේ මම කරන්නේ මම paste එකක් හදා ගන්නවා පාන් වල ගාන්න. එතකොට ලේසි. බටර් වෙනම මයොනීස් වෙනම ගදාන්නේ නැහැ. ඔක්කොම දාලා එක පේස්ට් එකක් හදා ගන්නවා. ඉතින් මම බටර් දානවා. ඊට පස්සේ චීස් උත් දානවා. චීස් ඕගලන්ට ඕනේ තරමටම දාගන්න. මම චීස් කෑලි 4ක්ම දාගන්නවා. ඔයාලට ඕනේ තරම් චීස් ඇඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ රසට අනුව චීස් ඇඩ් කරගන්න සහ ඕගොල්ලෝ ගාව තියෙන පාන් ප්‍රමාණයට අනුව. ඊට පස්සේ මම මයොනීස් උත් මේකටම ඇඩ් කරගන්නවා. ඇඩ් කරගෙන මේ ටික හොඳට මික්ස් කරගන්න ඕනේ. මෙන්න මේ වෙලාවේදී ඕගලන්ට ගම්මිලිස් ටිකක් දාන්න පුළුවන්. ඒ වුණාට මං අරන් තියෙන ගම්මිලිස් තියෙන චීස් එකනේ. ඒක නිසා මං ගම්මිලිස් දාන්න යන්නේ. ඕගලන්ට ඕන නම් මේකට ගම්මිලිස් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට පේස්ට් එක ලස්සනට එනවා. ඊට පස්සේ අපිට තියෙන අපේ සෑන්ඩ්විච් ටික හදාගන්න. මං මුලින්ම කරන්නේ යටම තියෙන පාන් එක තියනනේ. එන්නේ ඒකට මුලින්ම හොඳට පේස්ට් එක ගා ගන්න මේ විදිහට. හැමතැනටම යන්න ගා ගන්න. මම මේක හදන දවසේ මං ගාව සෝස් තිබ්බේ නැහැ. ටොමැටෝ සෝස් හරි චිලි සෝස් හරි දෙක එකක්වත් අපේ ගෙදර තිබ්බේ නැහැ. ඕගලන්ට ඒකක් තියෙනවා නම් මෙන්න මේ වෙලාවට පොඩ්ඩක් යූස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මං ඇඩ් කරනවා කැරට්. කැරට් ටික පොඩියට කපාගෙන තියාගත්තාම ලේසි. ඊට පස්සේ eggs crumble උත් මං ඇඩ් කරගන්නවා. ඕගලන්ට ඕනේ තරමට මේවා දාගන්න. මේක ඕගලන්ට eggs ඕන් නැත්තම් eggs නැතුව හරි හදාගන්න පුළුවන්. ඒ වුණාට club sandwich එකක් හදනකොට අර ගොඩක් ಜಾති තියෙන්න ඕනේ. ඒක නිසා තමයි මං ඒව ඇඩ් කරන්නේ. මේ තියෙන්නේ මං chop කරගත්ත linguice ටික. So ඒ ටිකත් මම ඇඩ් කරගන්නවා. ඒ ටිකත් හොඳට ඇඩ් කරලා ඊට පස්සේ ඊළඟ layer එකත් අපි හදා ගන්න ඕන. ඉතින් ඒකටත් මම තව මගේ paste එකෙන් ගාලා ඒක තියලා ඊට පස්සේ ඔන්න ඔය උඩ හරියට ටිකක් ගා ගන්න එක ඉතින් හොඳයි. ඒක නිසා මම ඒකේ ටිකක් ගා ගන්නවා. ඕගොල්ලෝ ගාව තක්කලි සෝස් තියෙනවා නම් මෙන්න මේ වෙලාවේදී මෙන්න මේ පාන් එකට තක්කලි සෝස් ටිකක් ඇඩ් කරන්න. මං ගාව නෑ. ඒක නිසා ඉතින් මං ඇඩ් කරන්නේ. ඊට පස්සේ sausage ටිකත් මම ඇඩ් කරගන්නවා. sausage ඇඩ් කරලා මම සලාද කොළ මේකට ඇඩ් කරගන්නවා. මොකද පල්ලෙහා එකට මම දැම්මනේ කැරට්. ඒක නිසා වුණා සලාද කොළ ඇඩ් කරගන්නවා. මම සලාද කොළ කන්න ගොඩක් කැමතියි. ඒක නිසා මම ගොඩක් ඇඩ් කරගන්නවා. අනික එළියට පේන අර ටිකක් එළියට වෙලා දෙනකොට ලස්සනයිනේ. ඒක නිසා ටිකක් වැඩිපුර මම ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අන්තිම එකෙත් මම අර මගේ පේස්ට් එක ගාලා මේක ටිකක් කොහොම ප්‍රෙස් කරලා ඉතින් තියන්න ඕනේ. ඊට පස්සේ මම දෙපැත්තෙන් ගහ ගන්නවා මම ටූත් පික් දෙකක්. ඕගලන්ට පොඩියටම කපා ගන්න ඕන ටූත් පික් 4ක් ගහලා කපා ගන්න පුළුවන්. මම කපා ගන්නේ දෙකට. ඒක නිසා මම ටූත් පික් දෙකක් ගහලා ඔය විදිහට ටිකක් අල්ලගෙන ඉතින් කපා ගන්න. මොකද මම ටිකක් බය වුණා මේ තව ස්ලයිස් එකක් තියලා හදන්න ගියොත් අමාරු වෙයි කියලා. ඒක නිසා මම පාන් 3කින් තමයි හැදුවේ. ඔය විදිහට ඒක ලස්සනට කපා ගන්න. මං වගේ නෙවෙයි ඉතින් ලස්සනට කපා ගන්න. ඒක ලස්සනට කපාගෙන ඔන්න ෆයිනලි මගේ club sandwiches ටික හදාගෙන ඉවරයි. So ඉතින් මේ තියෙන්නේ ඒ ටික
and මම අන්තිමට try කරා පාන් පෙති 4කින් හදන්න. so මේ තියෙන්නේ ඒක. ඇත්තට මේකත් ලොකුවට අමාරු නෑ. අර විදිහටම තව sausage egg scramble වගේ add කරලා මම ඒක එකත් හදාගත්තා. so ඒකේ පාන් පෙති 4කින් තමයි මම හදලා තියෙන්නේ. so මේ තියෙන ඒක. ඒක කන්න නම් ටිකක් අමාරු වුණා. ඒ වුණාට ගොඩක් ලස්සනට ආවා. ඒක අමාරුනෙත් නැහැ. ඔයගොල්ලොත් එහෙම try කරන්න. So that's it for today and thank you for watching.